සුබ දවසක් ඔයාලා හැමදෙනෙටම. ඔයාලා අදත් මේකද වෙලා ඉන්නේ SLD Tech Pro YouTube channel එකට. ඉතින් අද කරන්න යන්නේ unboxing and review video එකක්. අද unbox කරන්න යන්නේ original Apple EarPods Pro. ඉතින් අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම මගේ channel එක subscribe කරලා ඊට හැබැයි notification එකත් on කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාන්න කාට හරි බලන්න share කරන්න වගේම ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු ඔක්කොම comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපිට මෙන්න මේ වගේ පුංචි box එක තමයි මේ earpods එක ලැබිලා තියෙන්නේ. මුලින්ම මෙන්න මේ pack එක unbox කරගමු. මෙන්න මේ වගේ ලස්සන box එක තමයි අපිට අපේ earpods දෙක බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ පැත්තෙන් earpods casing එක open කරලා earpods පේන විදිය ෆොටෝ එකක් දාලා තියෙනවා. ඉස්සරහින් earpods දෙකේ ෆොටෝ එකක් දාලා තියෙනවා. මේකේ වටේ නම් මොනවත් සඳහන් කරලා නැහැ. අපි දැන් මේකත් unbox කරමු. මේක polythene එකකින් cover කරලා තියෙන්නේ. හරි දැන් මේක බලමු. ඔයාලට පේනවා ඇති මෙන්න මේක තමයි අපේ earpods casing එක. මෙන්න මෙතන චූටි කොලයකින් ආවරණය කරලා තියෙන්නේ. අපි දැන් මේක මෙන්න මේ plastic frame එක අයින් කරලා ඇතුලේ තියෙන දේවල් බලමු. ඔයාලට මුලින් බලන්න පුළුවන් මේක user manual එක. අපිට ඊට පස්සේ හම්බ වෙනවා USB to lightning cable එකක්. මේක charge කරන්න මේක charge කරන port එක lightning. ඒකින් අපිට lightning cable එකක් තමයි හම්බෙන්නේ. අපි දැන් earpods casing එක අරගෙන ඒකේ තියෙන වටේ polythene එක අයින් කරගමු. ඔයාලට පේනවා ඇති මෙන්න මේක open කරනවා කොළ පාට light එකක් පත් වෙනවා. ඒත් එක්ක මේ තියෙන අපේ earpods Pro එක. මේක strong magnet එකකින් තමයි මේක තියපු ගමන් ඇතුලෙන් අලව ගන්නවා. නික යට තියෙන ලෝහ කෑල්ලෙන් තමයි මේක charger එකට සම්බන්ධ වෙන්නේ. අනික මේක open කරද්දිත් open කරන close කරන තැනත් පුංචි magnet එකක් තියෙන හින්දා එක tap එකක් දැම්මම මේක close වෙනවා. මේකේ sound quality එක ගත්තත් හොඳ sound quality එක තියෙනවා. අනික මේක මේ Bluetooth 5.0 වලින් support කරන එකකින්ද ඔයාලට මීටර් 3-4-5ක් විතර දුර වුණත් device එක ඈත තියාගෙන වුණත් ඔයාලට මේකෙන් මේ සින්දු music play කරලා අහන්න පුළුවන්. ඒ වගේම මේක casing එක ඇතුළට දාලා තිබ්බාම waterproof කියලා සඳහන් වෙනවා. ඒ වගේම මේකේ battery life එකත් හොඳ මට්ටමක තියෙනවා. අපිට මේ earpods දෙක එළියට අරගෙන පැයකමාරක් විතර සින්දු අහන්න පුළුවන්. ඊට පස්සේ මේකේ battery බැස්සට පස්සේ casing එකත් එක්ක අපිට දවසක් වුණත් පාවිච්චි කරන්න පුළුවන්. අනික මේකේ මෙන්න මේ පැත්තේ තියෙන touch sensors වලින් අපිට music එක play fuse කරන්න ඒ වගේම next music එකට දාන්න ඒ වගේ previous එකට දාන්නත් පුළුවන්. මේකේ one tap කරපුවාම නවතිනවා. ඒ වගේම එකපාර double tap කරපුවාම next එකටයි previous එකටයි යනවා. හරි එහෙනම් අද කතා කරේ රුපියල් 2500කට වගේ සුළු මුදලකට order කරන්න පුළුවන් Apple EarPods Pro දෙක. මේ වගේ unboxing and review videos වගේම tech ගැන අදාළ videos බලන්න මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා notification on කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් මේ වීඩියෝ like එකක් දාන්න. ඒ වගේම දන්න යාළුවන්ට මේක share කරන්න. ඒ වගේම ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු මේ product එකේ link එක දැනගන්න මේ product එක මිලදී ගන්න වගේ ඕනනම් පහලින් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම සුබ දවසක්.